එක් අදියර එක් කවර ලන්සු ක්‍රියා ප්‍රතිපාදන. ප්‍රසම්පාදන අස්තිත්වය විසින් භාණ්ඩ, වැඩ සහ උපදේශන නොවන සේවා ප්‍රසම්පාදනය කිරීම සඳහා බහුලවම සහ පුළුල්වම භාවිතා කරන ක්‍රියාපටිපාටිය වන්නේ එක් අදියර එක් කවර ලන්සු ක්‍රියාපටිපාටියයි. නිර්මාණ පිරිවිතර අවශ්‍යතා කාලසටහන පිළිබඳව ප්‍රසම්පාදන අස්තිත්වය හැට කිසිදු සැකයක් නොමැති ප්‍රසම්පාදනවල මෙන්ම සරල තොරතුරු පද්ධති ප්‍රසම්පාදනයේදීද මෙම ලන්සු ක්‍රියාපටිපාටිය භාවිතා කළ හැකිය. මෙම ක්‍රියාවලියේදී ලන්සුකරුවන්ට පිරිවිතර අවශ්‍යතා කාලසටහන් සහ අදාළ කොන්ත්‍රාත් නියමයන් ආදිය ඇතුළත් ප්‍රසම්පාදන ලේඛන සලකා බලා ලන්සු කැඳවීමට ප්‍රතිචාර වශයෙන් ලන්සු ඉදිරිපත් කිරීමට හැකි වේ. එවැනි ලන්සු අදාළ ප්‍රසම්පාදන කමිටු සහ ලන්සු ඇගයීම් කමිටු විසින් ඇගයීමට ලක් කරනු ලබන අතර කොන්ත්‍රාත්තුව ප්‍රදානය කිරීම සඳහා නිර්දේශ කරනු ලබන්නේ ප්‍රමාණවත් ලෙස ප්‍රතිචාර දක්වන අඩුම මිල සහිතව නිසි ලෙස ඇගයීමට ලක්වන ලන්සුකරුය.